හරි අපි ඊළඟට යමු 1984ෙම චලිතය හා ප්‍රස්ථාරයේ නිරූපණ ආපු ගාන පස්වෙනි දැන් මේ ගණන් සෙට් එකේ පස්වෙනි ගාන 1984 මේ පස්වෙනි ගාන තමයි දැන් අපි හදන්න යන්නේ. x හා y කියලා දුම්රිය ස්ථාන දෙකක් අතර දුම්රියක චලිතය සඳහා ප්‍රවේගකාල ප්‍රස්ථාරය රූප සරහණේ දැක්වෙනවා. t1 t2 සහ t3 කාලාන්තර තුලදී දුම්රිය ගමන් කළ දුර පිළිවෙලින් කිලෝමීටර 3 11 සහ 2 කියලා දැක්වෙනවලු. දුම්රියේ උපරිම ප්‍රවේගය මේකෙන් මොකක්ද කියලා අහනවා. ඒතකොට අපි දීලා තියෙන ප්‍රස්ථාරය අපිට ඇඳ ගන්න එක ලේසි අපිට ගාන හදන්න. එතකොට අපි මේ ගාන ප්‍රස්ථාරය අඳිනවා. මීටර PCM ක් දීලා තියෙන්නේ. මේක ප්‍රවේගකාල ප්‍රස්ථාරය v කියලා දීලා තියෙනවා. මෙතන කාලය t කියලා දීලා තියෙනවා. මෙතන බිඳුව. එතකොට මෙන්න මේ දුර දීලා තියෙනවා මේ කාලය t1 කියලා. මේ කාලය දීලා තියෙනවා t2 කියලා. මේ කාලය දීලා තියෙනවා t3 කියලා. එතකොට මේ මුළු කාලය දීලා තියෙනවා මොකද්ද? විනාඩි 36යි. එතකොට මෙතන අහන්නේ මොකද්ද? උපරිම ප්‍රවේගය. දැන් මේ ප්‍රවේගකාල ප්‍රස්ථාරය දැක්කම මෙතනදී උපරිම ප්‍රවේගයේ යගේ ඔයගොල්ලෝ දැක්ක ගමන් හිතා ගන්න පුළුවන්. ප්‍රවේගකාල ප්‍රස්ථාරය දැක්ක ගමන් උපරිම ප්‍රවේගය කියන්නේ මෙයා අරන් දින උපරිම ප්‍රවේගය නේ. ගිහිල්ලා තියෙන අරගෙන ගන්න උපරිම ප්‍රවේගය. එතකොට මේ බිඳුව ඉඳන් කොහොම වැඩි වෙලා එක ප්‍රවේගයක් එනවා. එතනින් එහාට මොකද? සීමාවෙන් උඩට ප්‍රවේගය ගිහිල්ලා නැහැ. එහෙනම් මේ ලක්ෂ්‍ය මෙන්න මේ සීමාව තමයි මේකෙදි උපරිම ප්‍රවේගය වෙන්නේ. එතකොට අපි ඒක ගත්තොත් v කියලා. මෙන්න v තමයි උපරිම ප්‍රවේගය වෙන්නේ. එතකොට මේකෙදි මේ එක් කොටස් වලදී ගිහිල්ලා තියෙන දුරවල් අපිට දීලා තියෙනවා. මෙතනදී කිලෝමීටර් 3ක් ගිහිල්ලාලු. ඉතින් 11 කිලෝමීටර්. ඊළඟ කොටසේදී 2 කිලෝමීටර්. එතකොට අපි දන්නවා දැන් ප්‍රවේගකාල ප්‍රස්ථාරයේ මෙහෙම තියෙනවානේ ප්‍රවේගකාල ප්‍රස්ථාරයේ x අක්ෂයත් එක්ක හදන වර්ගඵලය තමයි අපි විස්ථාපනය කියලා කියන්නේ. ඒත් ප්‍රවේගකාල ප්‍රස්ථාරය කියලා ප්‍රවේග කාල ප්‍රස්ථාරයේ ප්‍රවේගකාල ප්‍රස්ථාරය t අක්ෂයත් එක්ක t අක්ෂය සමග සාධන වර්ගඵලය t අක්ෂයත් එක්ක සාධන වර්ගඵලයට අපි කියනවා මොකද්ද? ඒකේ විස්ථාපනය කියලා කියනවා. ප්‍රවේගකාල ප්‍රස්ථාරය t අක්ෂයත් එක්ක සාධන වර්ගඵලයට අපි විස්ථාපනය කියලා කියනවා. එතකොට මේක වේගකාල ප්‍රස්ථාරය වුණොත් වේගකාල ප්‍රස්ථාරය t අක්ෂයත් එක්ක හදන වර්ගඵලය අපි දුර කියලා කියනවා. එතකොට දැන් මෙතන තියෙන්නේ ප්‍රවේගකාල ප්‍රස්ථාරය. එතකොට ප්‍රවේගකාල ප්‍රස්ථාරය t අක්ෂයත් එක්ක හදන වර්ගඵලය අපි විස්ථාපනය කියලා ගන්නවා. එතකොට මේ විස්ථාපන වෙන වෙනම දීලා තියෙනවානේ. එතකොට අපිට මේ වෙන වෙනම අපි මේකේ මේ කැල් මේ ප්‍රතිසීම වර්ගඵලය අපි වෙන වෙනම ගමු. එතකොට මේ කොටසේදී වර්ගඵලය වෙන්නේ භාගයයි මේ ත්‍රිකෝණේ වර්ගඵලය. ආධාරකීය වෙන්නේ t1 ලම්බෝස මොකක්ද? v. ඒ විදිහට දිනවා කියන්නේ 3. භාගය t1 වාරක් v කියලා දිනවා 3. ඒතර අපිට මේක තව සුළු කරත් ගන්න පුළුවන් v t1 කියන්නේ 3යි කියලා. අපි මේ චතුරස්‍ර හැඩයකේ වර්ගඵලය දැන් ගන්න යන්නේ. මොකද්ද? t2 උස v මේ කීයද? 11. ඒතර v t2 කියලා කියන්නේ 11 එකයි සුළු කරන්න යන්නේ නැහැ. ඊළඟ ආයතන කොණයක් හම්බෙලා තියෙනවා. භාගයයි ආධාරක කියන්නේ කීයද? t3 ලම්බ උස කියන්නේ කීයද? v. මේක සමානව කීයද? 2ට. මේක සුළු කරොත් v t3 කියන්නේ 4. ඒතකොට v t1 කියලා කියන්නේ 3යි, v t2 කියලා කියන්නේ 11යි, v t3 කියන්නේ 4යි. එතකොට මම ඔය අගයන් ටික පැත්තකින් වෙන වෙනම දානවා. දැන් මට මේ සුළු ගන්න ලේසියට v t1 කියලා කියන්නේ 3යි. VT2 කියලා කියන්නේ 11යි VT3 කියන්නේ කීයද 4යි. එතකොට මම කරන්නේ මොකද්ද? මෙන්න මේ තුන එකතු කරනවා.
ආපු අගයන් ටික මම එකතු කරනවා. එතකොට VT1 ධන VT2 ධන VT3 කියලා කියන්නේ 3යි 3 ධන 11 ධන 4නේ. එතකොට 3ට 11 ගුණාම 14යි. 14ට sorry ඉස්සෙල්ලා අපිට වැරදුනා මෙතන ඉන්නෝනේ 6 VT1 කියලා කියන්නේ 6. ඇයි? භාගය වරක් T1 වරක් V එකනද? VT1 බෙදීම 2 සමානයි 3යි. එතකොට VT1 සමානයි 6යි. එතකොට VT1 කියලා කියන්නේ මෙතන 6 වෙන්න ඕනි. එතකොට VT2 කියලා කියන්නේ 11 හරි. භාගය VT3 කියලා කියන්නේ 2යි. එතකොට VT3 කියන්නේ 4යි. එතකොට VT1 ධන VT2 ධන VT3 කියලා කියන්නේ 6 ධන 11 ධන 4. එතකොට 6යි 11යි 17යි 17යි 4යි 21. ඇයි මම මේ තුන එකතු කරේ? ඒක ඊළඟ පියවරෙන් තමයි අපිට වැදගත් වෙන්නේ. දැන් මේ එකතු කරන්න හේතුව තමයි අපි දන්නවා T1 ධන T2 ධන T3 කියලා කියන්නේ 36 කියලා. එතකොට අපි 36 කියන එක මේක ඇතුළට රිංගවන්න ඕනේ කොහොමද? ඒක ඇතුළට රිංගවන්න පුළුවන් මේ තුන මෙහෙම එකතු කරොත්. ඊට පස්සේ මේකේ V එළියට ගලා V වාරයක් T1 ධන T2 ධන T3 T1 ධන T2 ධන T3ට අපි 36 කියන එක දානවා. හරිද? හැබැයි මෙතනදී මේ බලන්න වැදගත්ම දේ තමයි මේ වගේ ඒකක සමානද කියන එක. ඉතින් අපි මේ පියවරට යමු. V කියන එක මම ගන්නවා T V කියන එක එළියට ගන්නවා. T1 ධන T2 ධන T3. දැන් මේක එකතු කරන්න ප්‍රධානම හේතුව තමයි මේ 36 කියන එක මේක ඇතුළට යොදන්න ඕනේ. නැත්නම් මේ தත්ත්වයේ වැදගත්කමක් නැතුව යනවනේ. එතකොට T1 ධන T2 ධන T3 කියලා කියන්නේ අපි 36 කියලා දානවා. 36 කියලා විතරක් දැම්මොත් ඇතිද? නෑ. 36 දීලා තියෙන්නේ අපිට මිනිත්තු වලින්. එතකොට මේකේ උපරිම ප්‍රවේගය හන්නේ පැයට කිලෝමීටරයි. එතකොට විනාඩි ගාණක් අපි පැය වලින් හරවගන්නේ ඒක 60න් බෙදන්න ඕනේ. එතකොට විනාඩි 36 කියන එක 60න් බෙදුවොත් අපිට 36 කියන එක පැය වලින් එනවා. එතකොට මේක අපි 60න් බෙදුවොත් ඒක පැය වලින් එනවා. එතකොට මේක සමානයි මොකද්ද? 21. එතකොට මේවා කිලෝමීටර වලින් ඉඳලා තියෙන. එතකොට මෙතන කිලෝමීටර වෙලා මෙතන පැය වුණොත් ඒක මේ පැයෙන් බෙදෙනවානේ. මේ සම්පූර්ණ කොටස මේකෙන් බෙදුවට පස්සේ B එනවා. එතකොට පැයට කිලෝමීටර වලින්. එතකොට 66ව 10යි 36ව 6යි 6ට 3ව 2යි 21ට 3ව 7යි. එතකොට 70 බෙදීම 2 කියලා එන්නේ. V සමානයි 70 බෙදීම 2. ඒ කියන්නේ කීයද? V සමානයි 35යි kmh දින 1. පැයට කිලෝමීටර් 35ක වේගය තමයි ප්‍රවේගයක් තමයි මේකෙදි උපරිම උස ලබා ගන්න. ඒතර උත්තරේ කීයද? පස්වෙනි ගානට උත්තරේ 3. හරි අපි ඊළඟට 1985 වෙනි එකේ මේ පස්වෙනි අවුරුද්දේ ගාන බලමු. චරිතය සහ ප්‍රස්ථාරයේ නිරූපණය යටතේ 1985 වෙනි ගාන දැන් අපි ගණන් සෙට් එකේ 6 වෙනි ගානට අපි දැන් යන්න හදන්නේ. ඒකාකාර මන්දනයකින් ගමන් කරන මෝටර් රථයක ප්‍රවේගය තප්පරයට මීටර 30 ඉඳන් තප්පරයට මීටර 15 දක්වා තප්පර 10කදී අඩු වෙනවා. එතකොට දැන් මේ දීලා තියෙන දත්තයන් දිහා බැලුවම ඕනට තේරෙන්න ඕනේ මේක චලිත සමීකරණ වලින් හදන ගානක් කියලා. එතකොට 30 සහ 15 කියන්නේ මොකද්ද? මෙතනදී 30 කියලා කියන්නේ u 15 කියලා කියන්නේ v. එතකොට t තමයි 10 කියලා කියන්නේ. එතකොට අපි ඒක ලියා ගන්නවා මොකද්ද? u කියන්නේ 30යි v කියන්නේ 15. v කියන්නේ 15. එතකොට t කියන්නේ කීයද? t වලට එනවා 10. එතකොට දැන් අපිට රාශීන් තුනක් දීලා තියෙනවා. දැන් මේ රාශීන් තුන පාවිච්චි කරලා අපි මොකක් හරි ඉස්සෙල් හොයන් ඉන්න ඕනේ. දැන් මෙතනකින් අහන්නේ අපිට දැන් මේ අහන්නේ මොකද්ද දැන්? ඒ නිශ්චලතාවයටපත් වෙන තව කොපමණ කාලයකට පසුවද? ඒකට ඊට කලින් දැන් මේ දීලා තියෙන දත්ත පාවිච්චි කරලා අපි මොකක් හරි හොයා ගන්න පුළුවන්ද කියලා බලනවා. ඒ හොයා ගන්න පුළුවන්ද කියලා බලන්නේ චලිත සමීකරණ පාවිච්චි කරලා
චලිත සමීකරණ හතරක් තියෙනවා. පළවෙනි v = u ධන at. v = u ධන at ගත්තොත් u ධන at ඊළඟට s = ut ධන භාගය at වර්ග v වර්ග = u වර්ග ධන 2 s s = u ධන v විදීම දෙවාරයක් t. එතකොට පළවෙනි එක ගත්තොත් v කියන එක අපි දන්නවා, u කියන එකක් දන්නවා, t කියන එකක් දන්නවා. ඒ හොයාගන්න පුළුවන්. දෙවෙනි එකේදී අපි a කියන එක දන්නේ නැහැ. ඒකට දෙවෙනි එකේ a කියන එක දන්නේ නැති නිසා අපිට ඒකෙන් වැදගත් කමක් නැහැ. මොකද්ද s කියන එක දන්නෙත් නැහැ, a කියන එක දන්නෙත් නැහැ. එතකොට ඒකෙන් අපිට මුකුත් හොයාගන්න බැහැ. පළවෙනි එකේ ත්වරණය හොයාගන්න පුළුවන්. එතකොට ඊළඟ එකේ a කියන එක දන්නේ නැහැ. ඒකෙත් s කියන එක දන්නෙත් නැහැ. එතකොට v සහ u කියන දෙක දැනගත්තට අපිට ඒකෙන් මුකුත් හොයාගන්නත් බැහැ. අපි ඒ නිසා මේකේ වැඩකුත් නැහැ. එතකොට ඊළඟ එකේ s = u ධන v විදිහින් දෙවාරයක් t කියන එක තියෙනවා. ඒකේ නම් u v කියන දෙකම දන්නවා, t දන්නවා. එකකින් s හොයාගන්න පුළුවන්. හැබැයි මේ ගානට අපිට දුර වැදගත් කමක් නැහැ. දුර වැදගත් කමක් නැහැ. මේකෙදී අපිට වැදගත් වෙන්නේ ත්වරණය කියන එක තමයි ඇතුනේ. මොකද ඒ ත්වරණයම තමයි ඉතිරි කොටසත් යන්නේ. මේ ගාන එක කෑල්ලක් විතරයි මේ 30 ඉඳන් 15ට අඩු වෙනවා කියන්නේ. තව කොටසක් තියෙනවා. මේ නිශ්චලතාවයට පත්වන්නේ කොපමණ කාලයකට පසුවද කියලා. તો නිශ්චලතාවයට දක්වා ගමන් කරන කොටසට u තමයි 15 වෙන්නේ. දැන් එතකොට පළවෙනි කොටසේදී 15 කියලා කියන්නේ v. එතනින් එහාට කොටසේදී u තමයි 15 කියන්නේ. તો නිශ්චලතාවයට අවසානයේදී පත් වෙන හින්දා v එන්නේ බිඳුව කියන අගය. එතකොට දැන් මේක යන්නේ ඒකාකාර මන්දනයක. එතකොට අපිට මන්දනය කියන අගය හොයාගන්න එක ඇත්තටම මෙතනදී වැදගත් වෙනවා මේ දුර හොයා ගන්නවට වඩා. එතකොට අපි v = u ධන at වලින් මේකේ මන්දනය ඉස්සර හොයා ගන්නවා. එතකොට v කියන්නේ කීයද? v කියන්නේ 15. u කියන්නේ 30යි ධන at t කියන්නේ 10යි. ඒ 10යි කියලා කියන්නේ ඍණ 15යි. a කියලා කියන්නේ ඍණ 3 බෙදීම 2යි. ඒ කියන්නේ ඍණ 3 බෙදීම 2යි. ඒතර අපි මන්දනය හොයාගත්තා. මේ ත්වරණය කියලා කියන්නේ ඍණ 3 බෙදීම 2යි. මන්දනය කියලා කියන්නේ 3 බෙදීම 2යි. එතකොට අපි ත්වරණය කියන එක හොයාගත්තා. නිශ්චලතාවයට පත් වෙන අවස්ථාවට අපි ආය චලිත සමීකරණ මේ දත්තයන්ට ලියාගත්තොත් u කියලා කියන්නේ 15යි, v කියන්නේ බිඳුවයි, a කියන එක දන්නවා අපි ඍණ 3 බෙදීම 2. දැන් u v සහ a භාවිතා කරලා t හොයන එක දැන් අපිට කරන්න ඕනේ. එතකොට u v සහ a භාවිතා කරලා t හොයන්න පුළුවන් සමීකරණය මොකක්ද? ඒත් v = u ධන at තමයි. එතකොට v කියන්නේ කීයද? බිඳුවයි, u කියන්නේ 15යි, a කියලා කියන්නේ ඍණ 3 බෙදීම 2යි, t කියන්නේ කීයද? t දැන් අපි හොයන්න. එතකොට 15 සමානයි 3 බෙදීම 2යි t, 3ට 1යි 15ට 5යි, t කියන්නේ කීයද? තප්පර 10යි. t කියලා කියන්නේ තප්පර 10යි 6 වෙනි ගානට උත්තරේ. එතකොට අපිට නම් කීයද? තප්පර 10යි. හරි අපි ඊළඟට 1985 වෙනි අවුරුද්දේම ආපු ගානක් හදන්න යන්නේ චලිතය සහ ප්‍රස්ථාරයේ නිරූපණය යටතේ මේ ගණන් සෙට් එකේ 7 වෙනි ගාන. 85 7 වෙනි ගානට දැන් හදන්න යන්නේ. t සමානයි බිඳුව කාලයේදී h උසස් සහිත කඳු ශිඛරයක සිරස් බෑවුමක් සහිත කඳු ශිඛරයක් ගලක් පහළට අතාරින් ලදී. එම මොහොතේ කඳු ශිඛරයේ පාමුණු සිට තවත් ගලක් වී ආරම්භ ප්‍රවේගයකින් කෙලින්ම ඉහළට විසිකරන ලදී. එම ගල ප්‍රමාණවත් වේගයකින් විසිකරේ නම් ගල් දෙක එකිනෙකට හමු වන කාලය t සමාන වන්නේ කීයටද කියලා අහනවා. එතනම අපි නිකන් මේ පන්දක් හද ගන්නවා. මේ තමයි පොළව. මේකේ උස අපිට දීලා තියෙනවා කීයද? උස කියනවා කැපිටල් H ප්‍රමාණය. මොහොම උස. ඊට පස්සේ ගලක් පහළට අතාරින්න ලදී. ඒතකොට මේ කඳු මුදුන මේකනේ. මේ ගල වුණොත් ගල පහළට අතාරිනවා කියන එක අදහස මොකද්ද? කමෙම අතාරිනවා. ඒතකොට ඒක ප්‍රවේගයක් දෙන්නේ නැහැ. ප්‍රක්ෂේපණයක් කරන්නේ නැහැ. විසික් කරන්නේ නැහැ. ඒතකොට ගල අතාරිනවා කියලා කියන්නේ මෙතන ප්‍රවේගයේ බිඳුව.
පස්සේ කියනවා එම මොහොතේම කඳු සිගරේ පාමුලින්න. පාමුලන මෙන්න මෙතනින් අදින්නේ. එතකොට තවත් ගලක් විසික් කරනවලු මොකද්ද? තවත් ගලක් ඉහළට ප්‍රක්ෂේපණය කරනවා v ප්‍රවේගයකින් ප්‍රක්ෂේපණය කරනවා. මේ බිඳුවයි මෙතන v. එතකොට දැන් මේ දෙක එකිනෙකට හමු වන තැන තියෙනවානේ. ඒතකොට අපි හිතමු මෙන්න මේ ස්ථානයේ මේ දෙක හමු වෙනවා කියලා. මේ දෙක හමු වෙනකොට මෙයා බිඳුවේ ප්‍රක්ෂේප මේ පහළට අතෑරියට මෙයාට ප්‍රවේගයක් දැන් තියෙනවා මොකද්ද? අපි හිතමුකෝ w කියලා. w එක ප්‍රවේගයක් තියෙනවා. ඒතකොට මෙයාට ප්‍රවේගයක් තියෙනවා. මේ v නෙවෙයි දැන් තියෙන්නේ. x වගේ එකක් තියෙනවා. ප්‍රවේග දෙකක් තියෙනවා. එතකොට මේ දෙක ඕගොල්ලන්ට පේනවා මේ දෙක හමු වන අවස්ථාවේදී එකම මොහොතේදී ඉන්නේ මේ දෙක මේ පහළට අතාරිනවා සහ ඊට ප්‍රක්ෂේපණය කරන්නේ. එකම මොහොතේදී කියන්නේ හමු වන අවස්ථාවේදී වෙනකොට මේ දෙන්නටම ගත වෙලා තියෙන කාලය එකමයි නේද? ඒ කියන්නේ මෙයා බිඳුවේ ඉන්න, ඒ කියන්නේ අතාරින මොහොතේ ඉඳන් මෙතනට එන්න ගත වෙන කාලය අපි t කියලා ගත්තොත් ඒ කාලෙම තමයි මෙයාට මෙතන නම් එන්න ගත වෙන කාලයක් වෙන්නේ. එතකොට තමයි එක මොහොතේදී මේ දෙක හමු වෙන්නේ. මේ දෙක හමු වෙන්නේ එක මොහොතේදී මේ දෙකටම ගත වන කාලය සමාන වෙන්න ඕනේ. සහ වැදගත්ම දේ තමයි මෙන්න මේ දෙන්න මෙයාගේ ගමන් කළ දුර සහ මෙයා ගමන් කළ දුරේ එකතුව මේ x සමාන වෙන්නත් ඕනේ. එහෙම වුණොත් විතරයි මේ දෙක එකිනෙකට හමු වෙන්නේ එකම කාලෙකදී. එතකොට අපිට කියන්න පුළුවන් මේක අපි a කියලා ගත්තොත් මේක b කියලා ගත්තොත් a ගමන් කළ දැන් t කාලයකදී a ගමන් කළ දුර ධන b ගමන් කළ දුර සමාන වෙන්නේ මොකටද? h කියන එකට සමාන වෙනවා. එතකොට t කාලයකදී a ගමන් කළ දුරයි b ගමන් කළ දුරයි h කාලයකට සමාන. එතකොට a ගමන් කළ දුර කොහොමද හොයන්නේ? එතකොට අපිට දුර ඕනේ වෙනවා. දැන් u දන්නවද? a ට අදාළව මොකද u දන්නවා බිඳුවයි කියලා. t දන්නවා අපි ඒකෙ තුම t මයි කියලා. s තමයි අපිට ඕනේ. ආයෙත් අපි a දන්නවා. දැන් මෙයා පහළට දාන්නේ ගුරුත්වජ තරණය. එතකොට a පල්ලෙහාට කීයද? දැන් පල්ලෙහාටනේ දාන්නේ. එතකොට ඒ හින්දා 10යි කියලා එනවා. එතකොට අපි හැම වෙලාවම චලිත සමීකරණ යොදන්නේ මේ වස්තුව චලනය වෙන දිශාවට. එතකොට අපි මේ a කියන වස්තුව පල්ලෙහාට චලනය වෙන හින්දා අපි මේක පල්ලෙහාට දානවා. දැන් මේ පල්ලෙහාට චලිත සමීකරණ දානකොට ත්වරණයේ දිශාවක් තියෙන පල්ලෙහාට ඒ හින්දා අපි a ධන විදිහට තමයි ගන්න. ඒ හින්දා ධන a සමානයි ධන 10යි කියලා තමයි ගන්න. එතකොට මේ a u සහ t පාවිච්චි කරලා s හොයන්න තමයි අපිට දැන් ඕනේ. එතකොට s හොයන සූත්‍රය මොකක්ද? a u සහ t පාවිච්චි කරලා s හොයන සූත්‍රය මොකක්ද? s සමානයි ut ධන භාගය at වර්ග. එතකොට u කියලා කියන්නේ බිඳුවයි ධන භාගයයි. දැන් මේක පල්ලෙහාට මේක s කියන්නේ ඇයි දැන් a ට අපි දාන්නේ මේ a ට පල්ලෙහාට දාන s සමාන ut ධන භාගය කියලා. එතකොට බිඳුවයි u කියන්නේ බිඳුවයි නම් මේක බිඳුවක් වෙනවා ධන භාගයයි. එතකොට 10 a කියලා කියන්නේ 10යි. එයි පල්ලෙහාට මේ ගුරුත්වාකර්ෂණය තියෙන්නේ. එතකොට 10යි t වර්ග. එතකොට මේකෙන් එනවා මොකද්ද? s සමානයි 5යි t වර්ග. එතකොට a සඳහා දුර. එතකොට a ට දුර s කියලා ගත්තොත් අපි a ගමන් කරන දුර ඉන්නේ 5යි t වර්ග. දැන් මේක එකතු කරන්න ඕනේ b ගමන් කරන දුර. එතකොට ඒක තමයි s ට සමාන වෙන්නේ. එතකොට b ගමන් කරන දුර කියන්නේ මොකක්ද? b ගමන් කරන දුර කියලා කියන්නේ එතකොට මේක b ට දානවා. දැන් b ට දානකොට මොකද වෙන්නේ? b ට දාන්නේ අපි මං කියවනේ චලිත සමීකරණ දාන්නේ වස්තුව චලනය වෙන දිශාවට කියලා. එතකොට b ට චලිත සමීකරණ දාන්නේ පල්ලෙහාට නෙමෙයි b ට දාන්නේ උඩට. ඒ b උඩටනේ චලනය වෙන්නේ. එතකොට මේක අපි දානවා මෙන්න මේ උඩට. මේක උඩට දැම්මොත්
කියන්නේ ආරම්භක ප්‍රවේගයනේ. දැන් v ට ආරම්භක ප්‍රවේගයේ බිඳුව නෙවෙයි. v ප්‍රවේගයෙන් චලනය වෙනවා කියලා ගාන දීලා තියෙනවා. එතකොට ut කියන එක ut කියන එක අපිට එනවා vt කියලා. ඒ දෙකටම කාලය සමානයි. දෙකටම අපි කියවන t කාලයකදී කියලා. එතකොට දෙකටම ගන්න ඕනේ t කියන කාලය. එතකොට v ට ආරම්භ ප්‍රවේගය v. එතකොට ut කියන එක අපිට vt කියලා දාන්න පුළුවන්. ධන භාගයයි ඒ කියන්නේ මොකද්ද? දැන් උඩට තමයි වස්තුව චලනය වෙන්නේ. ගුරුත්වය තමයි තියෙන පල්ලෙහාට. එතකොට මේ දෙකේ දිශාව මේ ඒ කියන්නේ එකිනෙකට වෙනස්. ඒ කියන්නේ මේ වස්තුව චලන දිශාවට ප්‍රතිවිරුද්ධ දිශාවට ගුරුත්වාකර්ෂණය තියෙනවා. ඒකට A එන්නේ ඒකට කීයද? ඍණ 10යි. T කියන එක අපි දන්නේ. T තමයි හොයන්නත් ඕනේ. ඉන්න T කියන එක අපි ඒ විදිහම ගන්නවා. එතකොට මොකද්ද වෙන්නේ? vt ඍණ 5t වර්ග. ඔන්න ඕක තමයි b ගමන් කළ දුර වෙන්නේ. එහෙනම් අපි b ට අදාළ දුර දාන්නේ vt ඍණ 5t වර්ග. මේක සමාන මොකද්ද? h වලට සමානයි. දැන් ගාන දිහා බලමු පේනවා මේ 5t වර්ගයට මේ 5t වර්ග කැපෙනවා. vt කියලා කියන්නේ මොකද්ද? vt කියන්නේ h. එතකොට අපි අහන්නේ මොකද්ද? ගල් දෙකේ යන හමු වන කාලේ t අහන්නේ. එහෙනම් t මෙතන උත්තර කරනවා. එතකොට vt සමානයි h. t කියන්නේ මොකක්ද? h බෙදීම v. එතකොට මේක තමයි උත්තරේ. 7 වෙනි ගානට උත්තරේ. එතකොට පළවෙනි උත්තරේ.